Hello guys, මම මේ ට්‍රේඩ් එකට යන්නේ 50-50 chance තියාගෙන අපි බලමු මොකද වෙන්නේ කියලා. මගේ කලින් ට්‍රේඩ් එක මට මිස් වුණා. මම මේ ට්‍රේඩ් එක ගත්තේ මෙතනින් sellers ලා enter වෙලා තියෙනවා. මෙතනින් sellers ලා strongly enter වෙලා තියෙනවා. මෙතනනොත් sellers ලා enter වෙයි කියලා හිතලා තමයි මම මෙතනින් enter උනේ. මෙතනින් තමයි මම enter වෙන්න ඉන්නේ. මට ඒ ට්‍රේඩ් එක මගේ අරුණා. මම ඉතින් මෙතනින් enter වුණා. හැබැයි මෙතනින් buyers ලා enter වෙලා තියෙනවා. මෙතනින් buyers ලා enter වෙලා තියෙනවා. මෙතන ටච් කරලා මේ බුල් අප් එකක් දීලා තියෙනවා. මෙතන buyers ලා enter වෙන්න පුළුවන්. ඒකයි මම කිව්වේ මෙතන 50-50 chance තියෙන්නේ කියලා. හැබැයි මේක engulfing pattern එක මේක retracement එක OTC market එකේ මේක වැඩ කරන්නේ නැහැ. ඒකයි මම මේ trade එක ගන්න ගොඩක්ම හේතු උනේ. බලමු අපි. හරි ට්‍රේඩ් එක ගත්තා වගේම වින් ට්‍රෙන්ඩ් ලයින් එක ෆලෝ කරා මම. හැබැයි මට මේක තිබ්බේ 50-50 chance එකක් වින් කරන එකේ. මම ට්‍රේඩ් එක ගත්තා. ඔයාලට පේනවා ඉතින් මම මේ මාකට් එක ඇනලයිස් කරලා තියෙන විදිය. මම ටෙක්නිකල් ඇනලයිසිස් විතරයි කරන්නේ. මම ෆන්ඩමෙන්ටල් ගැන ලොකු අයිඩියා නැහැ. මොකද 1 minute to 5 minute තමයි ට්‍රේඩ් කරන්නේ මම. ඒක නිසා මම ටෙක්නිකල් ඇනලයිස් වලට යන්නේ. ෆොරෙක්ස් ගැන අපි පස්සේ කතා කරමු. ටික කාලයකට පස්සේ බයිනරි ඉගෙනගෙන ඊට පස්සේ අපි ෆොරෙක්ස් වලට යන්න. ෆොරෙක්ස් කරන්න එක්ස්පර්ට් කෙනෙක් ඉන්නවා. එයාගෙන් අහගෙනම කරමු. එයා තමයි හොඳම කෙනා ෆොරෙක්ස් කරන්න. අපි එයත් එක්ක ඒ ගැන කතා කරමු පස්සේ වෙලාවක. ඔයාලා මේක ෆලෝ කරන්න. ඔයාලට නොතේරෙන දේවල් අහන්න, ඕම දැනගන්න තියෙන දේවල් අහන්න. අපි තව ඉස්සරහට ගොඩක් දේවල් අපි කියන්නේ මම තව ඉස්සරහට ගොඩක් දේවල් කියලා දෙන්න ඉන්නවා. කැන්ඩල් පැටර්න්, කැන්ඩල් වර්ග, රිවර්ස් වෙන්නේ කොතනද, රිවර්ස් වෙන්නේ නැත්තේ කොතනද, මොනවාද මේ ඉන්ඩිකේටර්ස්, මොනවාද මම පාවිච්චි කරන ඉන්ඩිකේටර්ස් මම හැමදේම කියනවා. මගේ මේ ටාගට් එක දැන් ඩොලර් 50 100ට ගේන්න. දැනට 85ට ගෙනහල්ලා තියෙනවා. 70ක් තියෙනවා. මම වීඩියෝ කරලා තියෙන්නේ මම අප්ලෝඩ් කරේ නැතුණාට තාම වීඩියෝ කරලා තින්නේ. දැන් 11:22යි වෙලාව. ඔයාලා පේනවා ඇති හැමදාම අර OTC මාකට් එක තමයි ගොඩක් වෙලාවට හවුවෙන්නේ. මම try කරන්නම් normal market එකේ trade කරන්න. වෙලාවක් හම්බුනොත් මම ආස normal market එකේ trade කරන්න තමයි OTC market එකට වැඩිය. OTC market එක තමයි මට හම්බෙන්නේ ගොඩක් වෙලාවට. ඒකයි මම මේකේ ගොඩක් practice කරලා තියෙනවා. එහෙනම් මම මේක රන් වෙන විදිය ටිකක් දන්නවා. 100% දන්නවා කියලා කියන්නේ නැහැ කිසිම දෙයක්. 170ක 80ක knowledge එකක් තියෙනවා. ඔයාලා මේක try කරන්න, try කරලා බලන්න. ඔයාලට සාර්ථකයි වගේ තේරෙනවා නම් follow කරන්න. හරි guys, එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඊළඟ එපිසෝඩ් එකෙන් අපි හම්බෙමු. $50 to $100. හරි guys, bye, good night එහෙනම්.